අයිබෝවන් The Liquid Show Cocktail and Mocktail Lanka Travels YouTube නාලිකාව තුළින් ගෙන අලුත් concept එකේ අද දවසේ flavor දෙකකින් කොහොමද iced tea හදන්නේ කියලා මම ඔබට කියලා දෙන්න යන්නේ. එහෙනම් අපි බලමු ගිහිල්ලා කොහොමද iced tea හදාගන්නේ කියලා. right මම දැන් හදන්න යන්නේ lemon mint iced tea එකක්. ඇත්තටම මේ lemon mint iced tea එකට ඔබට කැමති tea flavor එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද දවසේ මම මේ mint herbal tea එකයි ඊට පස්සේ lemon mint iced tea කියන flavor එකක් පාවිච්චි කරනවා. ඉතින් ඔබට පුළුවන් මේ විදිහට කැමති tea එකක් use කරන්න. එහෙම නැත්නම් ඔබට මේක නැත්නම් ඔබට පුළුවන් Lipton normal tea එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. මේ විදිහට දැන් ඔබ ගෙදරදී එවලෙම හදා ගන්නවා නම් අනිවාර්යෙන් ඔබට ටී බෑග් එකක් මේ විදිහට දාලා අවශ්‍ය ප්‍රමාණයට මේ විදිහට උණු වතුර ටිකක් දාන්න. ඇත්තටම ඔබට මම දැන් මේක එක ටී බෑග් එකයි දැම්මේ. නමුත් ඔබට ටී බෑග් දෙකක් හෝ තුනක් දාගන්න පුළුවන් නම් හොඳ කලර් එකක් එනවා. ඒ වගේම හොඳ ටේස්ට් එකක් එනවා. ඉතින් මේ විදිහට සාමාන්‍ය ඔබ ටී බෑග් දෙකක්වත් නැත්නම් තුනක්වත් යූස් කරන්න. රයිට් මම මේක ඔබට මේ පෙන්වන්න නිසා තමයි එකක් දැම්මේ. මොකද මම ගොඩක් වෙලාවට කලින් ප්ලෑන් කරපු නිසා මම කරපු දේ ටී බෑග් දාලා සාමාන්‍ය හොඳ වතුර වලට ටී බෑග් දාලා පැය 8ක් 9ක් ෆ්‍රිජ් එකේ තිබ්බහම ඒක ඔටෝමැටික්ම ඒකේ කහට ගතිය ටික එනවා. නමුත් ඔබට හදිස්සියට හදා ගන්නව නම් තමයි ඔබ මේ විදිහට ටී බෑග් එකක් දාලා උණු වතුර දාලා මේකේ කහට ගන්න ඕනේ. හැබැයි මෙතනදී අපිට පාවිච්චි කරන්න වෙනවා ෂේකර් එකක්. ඒ හේතුව මොකද මේක අපිට චිල් කර නැත්නම් අයිස් කරගන්න ඕන නිසා මේක අපි අයිස් කැර ටිකක් මේ ෂේකර් එකට දාලා මේ අයිස් ටී එකක් දාලා අපිට හොඳට මික්ස් කරන්න වෙනවා. මොකද ඔබ හදිස්සියට හදන නිසා. නමුත් ඔබ කලින් ප්ලෑන් කරනවා නම් ඔබට පුළුවන් පැය 8ක් 9ක් වතුර බෝතලයකට හරි මේ වගේ ජග් එකකට හරි ටී බෑග් එකක් දාලා ෆ්‍රිජ් එකේ තියන්න. ඊට පස්සේ මේක ඔටෝමැටික්ම මේකේ කහට ගතිය හොඳට මේකට එනවා. ඉතින් ඒක තව දෙයක් ඔබ කලින් ප්ලෑන් කරන දෙයක් නම් හොඳයි. මොකද එතකොට ඒකේ අයිස් ගතියක් තියෙනවා. එතකොට ඔබට අයිස් වෙනම ඇඩ් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මේ විදිහට ෂේකර් එකක් පාවිච්චි කරලා ඔබට සේව් කරනකොට විතරක් අයිස් දාලා දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා මේ වෙලාවේ අපි මේක පාවිච්චි කරන්න යන්නේ නැහැ. මොකද මම කලින් හදාගත්ත දෙයක් තියෙන නිසා අපි ඒක පාවිච්චි කරලා බලමු කොහොමද අපි lemon mint iced tea එක හදන්නේ කියලා. right මේ තියෙන්නේ මම පැය 8ක් 9ක් ෆ්‍රිජ් එකේ තියලා ගත්ත lemon mint iced tea කියන මෙන්න මේ flavour එක. right මේ flavour එක මම දාලා පැය 8ක් 9ක් විතර මේක ෆ්‍රිජ් එකේ තිබ්බේ. ඒකේ තියෙන කලර් එක තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා මේක කලර් එක තවත් ඔබට වැඩි කරගන්න ඕන නම් ඔබට පුළුවන් තව බෑග් එකක් දාලා මේ විදිහට දෙන්න. නමුත් මේ කලර් එකත් හොඳයි. මොකද මේක lemon mint iced tea නිසා මේ කලර් එකත් ප්‍රශ්නයක් නැහැ. දැන් අපි බලමු මේක පාවිච්චි කරලා කොහොමද අපි අයිස් ටී එක හදන්නේ කියලා. දැන් ඊට පස්සේ අපිට ලෙමන් ටිකක් කට් කරගන්න වෙනවා. right මේ විදිහට අපි ලෙමන් ටිකක් කට් කරගෙන අපිට අවශ්‍ය අපි ග්ලාස් එක මේ විදිහට ගත්තා. ඊට පස්සේ අපි මේකට මින් කොළ ටිකක් දානවා. right අපි මේක මේ විදිහට ගහලා දැන් මම මේක ෆ්ලේවර් එක ටිකක් හොඳට එනවා. ඊට පස්සේ ඔබට පුළුවන් මේ ග්ලාස් එක අපි ලොකු වෙන නිසා අපි කපලා දාමු. right මේ විදිහට ඔබ ලෙමන් ටිකක් දාලා මේක ක්‍රෂ් කරගන්න අවශ්‍යතාවයක් නැහැ අතරම. මේ විදිහට ලෙමන් ටිකක් දාලා ඊට පස්සේ මේ ග්ලාස් එක පිරෙනකන් අපි අයිස් දානවා. right මේ විදිහට. ඊට පස්සේ මාගේ මේකේ මේ ලෙමන් ෆ්ලේවර් එක එන්න ඕන නිසා අපි ලෙමන් එකේ පොඩි ජූස් ටිකක් මේ විදිහට අපි මිරික ගන්නවා. right ඊට පස්සේ ඔබට සුගර් ඔබේ අවශ්‍ය පරිදි පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා මේ වෙලාවේ මම සුගර් චුට්ටක් වැඩියෙන් දා ගන්නවා. හේතුව රස එන්න ඕන නිසා. ඒ විදිහට මිලියට 50ක් විතර සුගර් දානවා. සුගර් සිරප්. ඒ නිසා සුගර් සිරප් ඔබට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක අපි ෆිල් කරනවා අයිස් ටී වලින්. මේ විදිහට අපි අයිස් ටී දාගෙන පොඩක් අපි මේක කලවම් කරලා
right මේ විදිහට අපි lemon slice එකකුයි අපි mint එකකුයි මේ විදිහට garnish එකකට තියලා ඔබට save කරන්න පුළුවන්. right මේ විදිහට ඔබට save කරන්න පුළුවන්. right දැන් ඔබට මම හදන්න යන්නේ orange mint iced tea එකක්. ඉතින් අපි පාවිච්චි කරේ මෙන්න මේ tea flavor එක mint herbal කියන එක. ඔබට normal tea පාවිච්චි කරන්න පුළුවන් ගැල්ලුවක් නැහැ. ඒකත් මේ අර විදිහටම පැය 8ක් 9ක් මම ෆ්‍රිජ් එකේ තියලා ඒකේ flavor එක මේ විදිහට අරන් තියෙන්නේ. right ඒ නිසා ඔබට තව මේකේ flavor එක වැඩි කරගන්න ඕන නම් ඔබට පුළුවන් මේ විදිහට තව tea bag එකක් වැඩි කරලා ඒකේ රස පොඩක් වැඩි කරගන්න. ඒ නිසා මතක තියාගන්න අනිවාර්යෙන් එක ටී බෑග් එකක් නෙමෙයි ටී බෑග් දෙකක් තුනක් දාලා ඔබට හදාගන්න. මේකට අපිට අවශ්‍ය කරන orange, mint, ඒ වගේම sugar syrup, ඒ වගේම tea, ඒ වගේම ice. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. right මේ විදිහට අපි lemon කපා ගන්නවා. right ඒකටත් මේවා අපි මේ වගේ glass එකක් ගන්නවා. glass එකක් අරගෙන ඔබට පුළුවන් ඒකටත් මේ විදිහටම mint කොළ දෙක තුනක් පාවිච්චි කරන්න. right මේ විදිහට mint කොළ ටිකක් අතින් මෙහෙම තලලා දාගන්න. එතකොට ඒකේ flavor එක එනවා හොඳට. ඊට පස්සේ අපි මේ විදිහට orange කෑලි දෙකක් අපි දාගන්නවා. දාගෙන ඊට පස්සේ මේක අපි ice වලින් fill කරගන්නවා මෙන්න මේ විදිහට. right මේක තව ටිකක් රස එන්න ඕන නිසා අපි මේ විදිහට orange කෑල්ලක් අපි මිරික ගන්නවා. right මේකටත් අර විදිහටම sugar syrup මම ටිකක් sugar syrup දා ගන්නවා රස එන්න ඕන නිසා ඔබේ flavor එක අනුව ඔබේ රස අනුව ඔබට පුළුවන් මේක වෙනස් කරගන්න. right ඊට පස්සේ අපි තවත් මේකට ice ටිකක් දාලා අපි ඉස්සලා හදාගත්ත ටී එක මෙන්න මේ විදිහට දානවා. right පොඩක් අපි මේක මික්ස් කරගමු හොඳට. ඔබට මේක සීනි පාවිච්චි කරන්නත් පුළුවන්. නමුත් මේ අයිස් නිසා සීනි දිය වෙන ටිකක් වෙලා යන නිසා ඔබ සුගර් සිරප් පාවිච්චි කරන එක හොඳයි. right මේ විදිහට ඔබට garnish එකක් තියලා මේ විදිහට මිංචු කොලයක තියලා ඔබට සේව් කරන්න පුළුවන්. right මෙන්න මේ විදිහට ඔබට සේව් කරන්න හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ගෙදරදී ඔබට ice tea හදාගෙන ඔබේ ගෙදරට එන ආගන්තුකයන්ට සංග්‍රහ කරන්න පුළුවන්. තාමත් Lanka Travels YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ අලුත් recipe video එකක් ආපු ගමන් ඔබට බලන්න හැකියාව තියෙනවා. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.